යන්න පටන් ගත්තා. වැස්ස හැමෝම පරිස්සමෙන් ඉන්න. මුලින්ම කියන්න ඕනේ සමහර විට සමහර පැතිවල තියෙන මහා මාර්ගවල ප්‍රශ්න හින්දා ඩෙලිවරි ටිකක් පරක්කු වෙන්න පුළුවන්. ඒ නිසා ඒක මටවත් කුරියර් කරන කට්ටියටවත් කරන්න පුළුවන්. කියන්නේ අපේ ප්‍රශ්නයක් නෙවෙයි කියලා ඔයාලට තේරෙනවා. ඒ නිසා චුට්ටක් එහෙම පැතිවල තියෙනවා නම් පොඩ්ඩක් ඉවසීමෙන් ඉන්න. පැකේජ් එක අනිවාර්යයෙන් මම මේ කුරියර් එකට දානවා නම් ඔයාලට ෆොටෝ එක දානවා. මේ මොකක් හරි ඒ වගේ ප්‍රශ්නයක් නිසා මේ පරක්කු වුණොත් පොඩ්ඩක් ඉවසලා ඉන්න පැකේජ් එක හම්බ වෙනකන් ඒක මුලින්ම කියන්න ඕනේ. ඉතින් මම මේ පැකේජ් එක ගැන කිව්වොත් මේක ආවේ ඊශ්‍රායල් ඉන්න තාත්තගෙන් ආදරණීය චුටි දෝනිට එයාගේ බර්ත්ඩේ එක හෙට. ඉතින් 29 බර්ත්ඩේ එක කුරියර් වැඩ කරන්නේ නැති නිසා හෙට වෙනකොට 28 වෙනකොට රාජගිරියට මේක පිටත් කරන්න ඕනේ. ඉතින් මේ පැකේජ් එක ගැන කිව්වොත් අපේ තිබ්බ 20,000 පැකේජ් එකට එයා මේ චීස් දෙකයි ෆෙරෙරෝ රොචර් මේ 16 pieces box එකයි ටොබ්ලන් දෙකකුයි මෙන්න මේ ලස්සනම ලස්සන අඩි තුනේ පින්ක් ටෙඩියක් ඇඩ් කරගත්තා. ඉතින් මම මේක පැක් කරගන්න ඔයාලට මේ වීඩියෝ එක අරගෙන ආවේ මේ පැකේජ් එක ගැන කියන්න සහ එයා අපේ වීඩියෝ එක රික්වෙස්ට් කරා. ඉතින් අයියේ ඔයාලට බොහොම ස්තුතියි මේ ඕඩර් එක අපිට දුන්නට. මේ වීඩියෝ එක ඔයාට මේක ගියාට පස්සේ අපිට කමෙන්ට් එකක් දෙන්න පැකේජ් එක කොහොමද කියලා. ඔයාලටත් ඕන නම් WhatsApp message එකක් දාන්න මේ ලස්සනට මේ වගේ වැඩේ කරලා දෙන්නම්. එහෙනම් ගිහින් එන්නම්.